මේ තරුණ කාලය කියන්නේ බොහොම පුංචි කාලයක් තියෙන. ඔය කාලේ ඔය ගංජා ගහලා සිගරට් අරක්කු බීලා පෙති ගහලා අයිස් ගහලා මොකක් හරි වුණාම කවුද ඉන්නේ? මිනිස්සුන්ට මේක තේරෙන්නේ නෑනේ. මං මේ ඕන තරම් බන්ධනාගාරවල බණවලට යනවා. පොලිස් OIC මහත්තුරු කියන හාමුදුරුවනේ හැමදාම ඇප දෙන්න එන්නේ කවුද? එක්කෝ අම්මා නැත්තම් තාත්තා නැත්තම් බිරිඳ, ඔච්චරයි. ඒ වුණාට අහුවෙලා තියෙන්නේ යාළුවොත් එක්ක ඉන්නකොට. එක්කෝ අම්මා එක්කෝ තාත්තා එක්කෝ බිරිඳ. කොල්ලෙක් කියනවා මට, මම මාතරේ මාතර ගිය මාසේ ආව බන්ධනාගාරෙට. හාමුදුරුවනේ පව් හොඳ දඩබ්බර කොල්ලෝ. මේක පෙරලන්න පුළුවන් එවුන්. මේ අම්මා ආවට පස්සේ අම්මගෙන් ඇහුවලු නඩු වාරේට සල්ලි කොහොමද කියලා. අම්මා කිව්වලු කරාඹු දෙක උගස් තියන්න ගියා. උගස් තිබ්බාම හම්බෙන ගාන මදි හින්දා සින්නට වික්ක කිව්වලු. කොල්ලා කියනවා හාමුදුරුවනේ එළියට ගිහින් කියන්න පිං සිද්ධ වෙයි. තරුණයන්ට කියන්නලු අම්මා තාත්තා එක්ක බත් ටිකක් කාලා ගෙදර බුදිය ගන්න තියෙන වෙලාව එක එකා එක්ක ගිහිල්ලා නැති වෙන්න එපාලු. අම්මා තාත්තා එක්ක බත් ටිකක් කාලා ගෙදර බුදිය ගන්න තියෙන වෙලාව මොකද අන්තිමේට මොකක් හරි වුණාම මොකෙක්වත් නෑලු. කවුරුවත් නෑ, ඔය ඉන්න කවුරුවත් නෑ පින්නතුනේ. මේක තේරෙන්නේ නෑ. ඔය වලස්මුල්ලේ කොල්ලට අවුරුදු 19, දැන් අවුරුදු 6ක් 7ක් ඇති. පැලකට නැග්ග කොල්ලෝ බියර් බෝතල් වගයක් අරගෙන බීලා බහිනකොට අන්තිමේට බැස්සේ අපේ පොඩි හාමුදුරු කෙනෙක්ගේ මල්ලි කෙනෙක්. කොල්ලා වැටුණා, සුසුම්නාව කැඩුනා, මේ ඩැමේජ් වුණා. අදත් ගෙදර යනකොට අම්මා තමා රෝද පුටුවේ තියාගෙන මුත්‍රා පටේ ගහගෙන තල්ලු දාන්නේ. තාත්තා කියනවා කොල්ලා දිහා බලලා, හාමුදුරුවනේ එදා හිටපු උන් සේරම අද බැඳලා දරුවෝ හදලා උන් රස්සා කරනවලු, මගේ එකා විතරක් රෝද පුටුවේ මුත්‍රා පට ගහගෙන ඉන්නවලු. අර ගොනා හිතුවා නම් ඊට කලින් මම මේ තරුණ මහත්තුරුන්ට බොහොම ඕනෑකමින් කියන්න ඔය වයසේ වැරද්දට ඔය වයසට විවිධ දේවල් ලොකු වෙන්න පුළුවන්.